Hi beauties! ලෝකේ වඩාත්ම ජනප්‍රියම ඒ වගේම ප්‍රතිඵලදායක කෝපි වලින් හදන කෝපි ස්ක්‍රබ් එක නිවැරදිව කොහොමද හදාගන්නේ කියලා තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. මුලින්ම මේ වගේ පිරිසිදු භාජනයක් තෝරගෙන අපි ඒකට සීනි මේස හැඳි 4ක් යොදා ගන්නවා. ඉන්පසු කැමති කෝපි වර්ගයකින් එක මේස හැන්දක් යොදා ගන්නවා. එය හොඳට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම සුදු පොල්තෙල් තෝරගන්න තියෙනවා. ඒකෙන් මේස හැඳි 2ක් මම මේ මිශ්‍රණයට යොදා ගන්නවා. නැවත හොඳින් කලවම් කරගන්න. ඉන්පසු එයට කහ ස්වල්පයක් යොදා ගන්න. එයද හොඳින් කලවම් කරගන්න. දැන් අපේ ස්ක්‍රබ් එක හදාගෙන ඉවරයි. මේ වගේ වීදුරු භාජනයක් අරගෙන අපිට මේ ස්ක්‍රබ් එක දාගෙන තියාගන්න පුළුවන් පාවිච්චි කරනකම්. මම මේ ගත්ත ප්‍රමාණවල් සති 2කට 3කට ප්‍රමාණවත් වෙනවා. මේ තියෙන්නේ අපේ හෝම්මේඩ් කෝපි ස්ක්‍රබ් එක. වතුරෙන් තෙමාගත්ත ස්කින් එකට මේ විදිහට කෝපි ස්ක්‍රබ් එක අපිට ඇප්ලයි කරගන්න පුළුවන්. මේ විදිහට කවාකාරව තමයි ස්ක්‍රබ් එක කරන්න ඕනේ. බොහොම හිමින් ස්කින් එක ඩැමේජ් වෙන්න දෙන්න එපා. හිමින් කරන්න. මේ ස්ක්‍රබ් එක මුළු බොඩි එකටම පාවිච්චි කරන්න පුළුවන්. කෝපි ස්ක්‍රබ් එක පාවිච්චි කිරීමෙන් අපේ හාම ගොඩක් පැහැපත් වෙනවා. මැරුණු සම ඉවත් වෙනවා. සන් ටැන්ස් නැතුව යනවා. කළු ලප ඒ ඔක්කොම නැති වෙලා යනවා. ඊට පස්සේ ස්ක්‍රබ් එක ඉවත් කරගන්න හැටි මම මේ පෙන්නන්නේ. ඔයගොල්ලෝ පිරිසිදු වතුරෙන් හොදලා අරින්න පුළුවන්. එහෙනම් ඉතින් ඔයගොල්ලොත් පාවිච්චි කරලා බලන්න. නැවත